ආයුබෝවන් පුතේ, ඉතින් ඔන්න 2025 උසස් පෙළ විභාගයට මාස 6ක් තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් අපි මේ සූදානම් වෙන්නේ මේ මාස 6 ඇතුළත සිලබස් එක සම්පූර්ණයෙන්ම කවර් කරලා පේපර් ඔක්කොම කරලා සාකච්ඡා කරලා ඒකක් ගන්න පුළුවන් වැඩසටහන ඔයගොල්ලන්ට හඳුන්වා දෙන්න. ඉතින් අපේ දරුවන්ට පුළුවන් ඔන්ලයින් වගේම ෆිසිකල් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් ඔන්ලයින් පන්තිය ගැන කතා කරොත් ඔන්ලයින් පන්තිය අපි මැයි මාසය ඇතුළත පාඩම් 6ක් කවර් කරන්න, ඒ වගේම පේපර්ස් 8ක් කරන්න සැලසුම් කරලා තියෙනවා. ඉතින් ඔක්කොම ටියුට්ස් ඔයගොල්ලන්ට ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් විශේෂ හඳුන්වා දීමේ පන්ති ගාස්තුවක් විදිහට අපි මැයි මාසේ රුපියල් 2000ක පන්ති ගාස්තුවක් පමණයි අය කරන්නේ. ඉතින් ඒ වගේම අපේ දරුවන්ට පුළුවන් මැයි මාසේ 9ට කලින් පන්තියට ලියාපදිංචි වෙන්න. ඉතින් ඊට කලින් ලියාපදිංචි වුණොත් තමයි මේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම ෆිසිකල් සම්බන්ධ වෙන්නත් පුළුවන් මතුගම කළුතර. ඒ වෙලාවලුත් ඔන්න පහළ දාලා ඇති. ඉතින් අපි එහෙනම් මේ සූදානම් වෙන්නේ ලොකු වැඩකට මේ මාස 6 ඇතුළත අපි විශේෂ වැඩ පිළිවෙලක් හදලා තියෙන අපේ දරුවන්ට ඒකට යන්න, ඒකට අරගෙන යන්න පුළුවන් විදිය වැඩසටහනක්. ඉතින් හැමෝ ගැනම පෞද්ගලිකව අවධානය යොමු කරමින් ඔන්ලයින් වුණත් ඒ විදිය වැඩ පිළිවෙලක් තමයි ඉතින් අපි සංවිධානය කරලා තියෙන්නේ. එහෙනම් අපේ දරුවන්ට අපි ආරාධනා කරනවා අපිත් එක්ක සම්බන්ධ වෙලා ෆස්ට් සයි සෙකන්ඩ් සයි ඔක්කොම සම්බන්ධ වෙන්න පුළුවන්. අපි එහෙනම් ඒ සාමාර්ථයකට යන්න මෙතන ඉඳන් වැඩ ආරම්භ කියලා.